එහෙනම් යාළුවනි, ඔයා අදත් සතුටින් පිළිගන්න අපේ YouTube channel එකට. එහෙනම් ඔන්න රස සුපිරි ප්‍රොඩක්ට් තුනක් අදත් අපි ගෙනල්ලා තියෙනවා. මේ ප්‍රොඩක්ට් එක ඇවිල්ලා කැමරා ලෙන්ස් එකක්. මේ ලෙන්ස් එකෙන් කරන්නේ ෆෝන්, මේ ෆෝන් ලෙන්ස් එක පාවිච්චි කරන්නේ ෆෝන් වලට. මේක සුපිරි ප්‍රොඩක්ට් එකක්. බලන්න දවල් කාලේ හවස් වරුවක වගේ ලස්සන එක එක ඇනිමේෂන් දාලා ඔයාට ඉමේජ් ගන්න පුළුවන්. මේක Apple වලට සහ Android වලට දෙකටම පාවිච්චි කරන්න පුළුවන් මේ ෆෝන් එක. ඒ වගේම මේක ෆෝන් එක සවි කරාට පස්සේ මේකෙන් පුළුවන් ඇඩ්ජස්ට් කරලා මේක හදාගන්න සුපිරියටම කොහොමද කියලා මේකත් ඔයාලට පුළුවන් අපේ ඩෙව් මාර්ට් වෙබ්සයිට් එකෙන් මිලදී ගන්න. ඒ වගේම තවත් ප්‍රොඩක්ට් දෙකක් තියෙනවා. අපි බලමු ඒ ඊළඟ ප්‍රොඩක්ට් එක මොකද්ද කියලා. මේක ඇවිල්ලා USB hub එකක්. මේක hub එක type C. මේකට පුළුවන් චිප් එකක් දාගන්න. ඒ වගේම මිනි චිප් එකක්, තවත් පෙන් එකක් මේක කරගෙන ඔයාට පුළුවන් ඊට පස්සේ ඔයාගේ නෝට්බුක් එකට සහ type C ගහන්න පුළුවන් ඕනම දෙයකට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඔයාගේ ෆෝන් එකටත් පුළුවන් OTG තියෙනවා නම් පාවිච්චි කරන්න. මේක සුපිරි ප්‍රොඩක්ට් එකක් මේකත්. හොඳයි, එහෙනම් අපි බලමු ඊළඟ ප්‍රොඩක්ට් එක මොකද්ද කියලා. මේ ප්‍රොඩක්ට් එක ඇවිල්ලා ඔයාගේ ෆෝන් එකට ස්පීකර් එකට තියෙන පොඩි පොඩි කැවුලු වලට සවි කරගන්න, ආවරණය කරගන්න පුළුවන් පොඩි ස්ටිකර් එකක්. මේකෙන් ඔයාගේ ෆෝන් එක දූවිලි වලින් ආරක්ෂා කර ගැනීමට හොඳ ප්‍රොඩක්ට් එකක් මේකත් ඇවිල්ලා. මේකත් පුළුවන් ඔයාට අපේ ඩියුක් මාර්ට් වෙබ්සයිට් එකෙන් මිලදී ගන්න. හොඳයි, එහෙනම් සුපිරි ප්‍රොඩක්ට් තුනක් අදත් ගෙනාවා. හොඳයි, එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් නැවතත් හමු වෙමු.